මේ ලෝකේ වරදින්නේ නැත්තේ කාටද? මේ ලෝකේ අතපසු වීම වෙන්නේ නැත්තේ කාටද? මේ ලෝකේ බැරි වෙන්නේ නැත්තේ කාටද? මේ ලෝකේ රැවටෙන්නේ නැත්තේ කවුද? හැම කෙනෙක්ම රැවටෙනවා. හැම කෙනෙක්ම අහු වෙනවා. හැම කෙනෙකුටම වරදිනවා. මිනිස්සු අපහසුතාවයට පත් වෙන්නේ වැරදුනහම, රැවටුනහම, මිනිස්සුන්ට ප්‍රශ්න වුණාම. ඒ වගේ වෙලාවට ඕන සැනසෙන්න පින්වතුනි. ඒ වගේ වෙලාවට මිනිස්සුන්ට ඕන නිමෙන්න. පන්සලේ හාමුදුරුවන්ට වරදින්න පුළුවන්. එහෙමනේ නේ. අපේ ප්‍රියතමයන්ට වරදින්න පුළුවන්. අනෙකට කොච්චර වැරදුනත් කමක් නෑ. එක දෙයක් විතරක් පරිස්සම් කරගන්න. අපේ තියෙන සත්පුරුෂකම තියාගන්න. අපේ තියෙන කල්යාණ මිත්‍රත්වය තියාගන්න. ඔය ඇත්තෝ ඔය පුරුදු කරන නඩත්තු කරන ඔය බෝධිසත්ව ගුණයන් ටික ඉතුරු කරගන්න. මොකද අපිට ඉතුරු වෙන්නේ මොකද්ද? ඔච්චරයි..